පවතින වැසි සහිත කලකුළු තත්ත්වයේ හේතුවෙන් කොළඹ නගරයේ මාර්ග කිහිපයක් අද පෙරවරුවේ ජලයෙන් යට වී තිබුණා. ඒ හේතුවෙන් කොළඹ නගරයේ මාර්ග කිහිපයකම රදවහන තදබදයක් ඇති වූ බවයි පොලිසිය ප්‍රකාශ කළේ. එනුව බතරමුල්ල රාජගිරි ඇතුළු මාර්ග කිහිපයක දැඩි රතවහන තදබදයක් ඇති වී තිබුණා. මෙතර දුදෙසන් සිට කලුතර සහ පානතුර ප්‍රදේශවලට ඇදහැළුණු වර්ෂාපතනයත් සමග පානතුර නගරයේ කොළඹ ගාල්ල ප්‍රධාන මාර්ගයේ මාතර දෙසට ගමන් කරන එක් මන්තිරුවක් මෙලෙස ජලයෙන් යට වී තිබුණා. මෙලෙසම මාර්ගයේ ජලයෙන් යටවීමත් සමග පානතුර නගරයේද දැඩි රතවාහන තදබදයක් හටගත් බවයි අප වාර්තාකරුවන් ප්‍රකාශ කළේ. බස්නාහිර, සබරගමුව, මධ්‍යම, ඌව, උතුරුමැද සහ දකුණු පළාත්වල තැනින් තැන අද සවස් කාලයේ හෝ රාත්‍රී කාලයේදී වැසි හෝ ගිගුරුම් සහිත වැසි ඇතිවිය හැකි බව කාලකුණු විද්‍යා දෙපාර්තමේන්තුව පවසනවා. එසේම බස්නාහිර, සබරගමුව, මධ්‍යම, දකුණු සහ ඌව පළාත්වල ඇතැම් ස්ථානවලට මිලිමීටර් 100ක පමණ තද වැසි ඇතිවිය හැකි බවයි එම නිවේදනයේ දැක්වුණේ. ගිගුරුම් සහිත වැසි සමග ඇතිවිය හැකි තාවකාලික තද සුළං වලින් සහ අකුණු මගින් සිදුවන අනතුරු අවම කර ගැනීමට අවශ්‍ය පියවර ගන්න ලෙස කලබුණ විද්‍යා දෙපාර්තමේන්තුව ජනතාවගෙන් ඉල්ලා සිටිනවා. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.